පහුගිය දවස්වල මිරර් එක ඉස්සරහට යනකොට මට මාරම අප්සෙට් හරිද? මේකයි උනේ ගිය මාසේ අපේ කැම්පස් එකෙන් හන්තාන් ට්‍රිප් එක ගියානේ. ඉතින් මගේ ස්කින් එක මාරම විදියට අවුවට බර්න් වුණා. නෝමලි මට තියෙන්නේ ගොඩාක් සෙන්සිටිව් ස්කින් එකක්. යද්දි ගිය කෙනා නෙමෙයි එද්දි ආවේ. ඉතින් ස්කින් එක ඩැමේජ් වුණ නිසා ඇක්නිස් පිම්පල්ස් ඇවිල්ලා තිබ්බා. ඉතින් ඔයාටත් තියෙන්නේ මට වගේ සෙන්සිටිව් ස්කින් එකක් නම් නෝමල් ෆේස් වොෂ් එකක් ඔයාට හරියන්නේ නැහැ. ඉතින් මං එදාම හෙව්වා සෙන්සිටිව් ස්කින් එකකට හරියන හොඳ ෆේස් වොෂ් එකක්. එතකොට තමයි මට හම්බුනේ ප්‍රිවෙන්ස් එකේ grape seeds and jojoba face wash එක. ඉතින් මං දැන් සති දෙකක් වගේ මේක යූස් කරනවා. මට හොඳ රිසල්ට්ස් තියෙනවා. ඉතින් මේකෙන් අර තිබ්බ ඇක්නිස් එහෙම ගොඩක් අඩු වෙලා ෆේස් එක ක්ලියර් වෙන්න පටන් ගත්තා. මේකේ ප්‍රයිස් එක උනේ රුපියල් 990ක් විතරයි. ඒ වගේම තමයි ගන්නත් ලේසි, ඕනම සුපර් මාකට් එකක තියෙනවා. එහෙම නැත්නම් ඔයාට ඔන්ලයින් ඕඩර් කරන්නත් පුළුවන්. මේකේ ඉන්ග්‍රීඩියන්ට්ස් ගැන කතා කරනවා නම් grape seed extract, vitamin A, C, E and jojoba oil තමයි මේන්ලි ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ. මේ බලන්නකො මේක යූස් කරාම ස්කින් එක සොෆ්ට් ඇන්ඩ් කාම් වෙනවා. ඒ වගේම තමයි ග්ලෝ එකකුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාටත් තියෙන සෙන්සිටිව් ස්කින් එකක් නම් මේ ෆේස් වොෂ් එක try කරලා බලන්න.